බුදුගුණ සත්‍යක්‍රියාව. මාගේ ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් දේශිත සද්ධර්මයේ ආනුභාවයේ බලයෙන් හා ලොව තුන් කල්හිම පවත්නා වූ බුද්ධ ශක්තියේ ආනුභාවයේ බලයෙන් හා මා සුරකිනු ලබන්නා වූ පංචශීලයේ බලයෙන් අනන්ත සංසාරයේ පටන් මේ දක්වා මා හට බලපෑවා වූ සියලු අකුසල කර්මයන් මේ මොහොතේ පටන් අක්‍රීය වේවා, අහෝසි වේවා. අනන්ත සංසාරයේ පටන් මේ දක්වා මා රැස් කළා වූ සියලු කුසල කර්මයන් මේ මොහොතේ පටන් ඉස්මතු වේවා, ක්‍රියාත්මක වේවා. ඉස්මතු වී මාගේ ඇස්, ඉස්, මස්, ලේ, ඇට, ඇට මිදුළු ආදී වූ සකල සර්වාංගයේ ලේ ධාතුව පිරිසිදු වේවා. එසේ වීමෙන් මෙතෙක් මා හට උරුම නොවූ පූර්ණ නිරෝගී සුවය මේ මොහොතේ පටන් මා හට ලැබේවා. මේ මොහොතේ පටන් මට ලැබෙනවා ඒකාන්තයි, සත්‍යයි. මේ සත්‍යක්‍රියාව ක්‍රියාත්මක වී මා සුවපත් වේවා. මගේ පවුලේ සියලු දෙනාමද සුවපත් වේවා. සුවපත් වේවා, සුවපත් වේවා, සුවපත් වේවා. අප සැමටම සෙතක් ශාන්තියක්ම වේවා. සාධු සාධු සාධු.